සුබ දවසක් වේවා ආදර අම්මේ තාත්තේ දුවේපතේ. තවත් ලස්සන දවසක ලස්සන සිතුවිල්ලක් ඔබත් එක්ක බෙදා ගන්නටයි යන්නේ. සුදෝ ස්වාමීන් වහන්සේ අපිට ශුද්ධාත්මයන් වෙවන්නට ඉස්සෙල්ලා මේ ලෝකෙන් සමුග අරගෙන යනකොට උත්තාන වූ සුදෝ ස්වාමීන් වහන්සේ අපිට දීපු ලොකුම දායාදය තමයි, තැග්ග තමයි සාමය. Please I leave with you කියලා කිව්වා. මම ඔබට සාමය තබා යමි කියලා. උන්වහන්සේ වෙන දේවල් නෙවෙයි දෙනවයි කියලා කිව්වේ. වෙන කිසි දෙයක් අපෙන් ඉල්ලුවෙත් නෑ, අපිට දෙනවයි කියලා කිව්වෙත් නෑ. නමුත් උන්වහන්සේ කියපු ලස්සනම දේ තමයි සාමය ගැන. උන්වහන්සේ දැනගෙන හිටිය රත්තරන් අම්මලාත් දුවේපතේ මේ සාමය කියලා කියන්නේ කෙනෙක්ගේ ජීවිතයේ හදවතේ තියෙන සාමය කියලා කියන්නේ මෙන්න මේ සාමය තියෙන තැන හැම දෙයක්ම තියෙන නිසා උන්වහන්සේ ඒක නිසා මුළු ජීවිතේම හැපිනස් කියලා කියන එක, සතුට කියලා කියන එක මෙන්න මේ සාමය කියන වචනයට උන්වහන්සේ සාරාංශ කරන්නට ඇති. ඉතින් අත්‍රාං අම්බිකාත් දීපදී මෙන්න මේ සාමය අපිට අපේ ජීවිතේ රඳව ගන්නට අපි ගොඩාක් ආසයි. නමුත් එය අපිට නොදුනුවත් හොරෙන් අපේ ජීවිතෙන් ගිලිලා යන වාර අනන්තයි අප්‍රමාණයි. විශේෂයෙන්ම කොයි වගේ වෙලාවල් වලටද මෙන්න මේ සාමය අපෙන් ගිලිහිලා යන්නේ කියලා හිතද්දී මතක් වෙන දේ තමයි අපේ ජීවිතයට සමීප පුද්ගලයෝ ඉන්නවනේ. අපි ජීවිතේ බෙදා ගන්න අපිත් එක්ක ගොඩාක් ළඟින් ඇසුරු කරන මෙන්න මේ පුද්ගලයන් එක්ක අපිත් එක්ක තියෙන ඒ කතාබහ පවුල තුල වේවා, එහෙමත් නැත්නම් අපි ආශ්‍රය කරන අය තුල වේවා, මෙන්න මේ ආකාරයට අපි ආශ්‍රය කරනකොට කතාබහ කරනකොට ඒ අයගේ සිතුම් පැතුම් ආකල්ප වටිනාකම් අපේ ජීවිතේ හරියට බලපානවා. ඒ වගේම තමයි විශේෂයෙන්ම ඒ අය අපේ ජීවිතේට අභියෝගයක් වෙන අපි කැමති නැති දේවල්, එහෙම නැත්නම් අපි බලාපොරොත්තු වෙන දේවල් අපිට ඒ අයගේ ජීවිතවලින් දුර වෙලා යනකොට, එහෙමත් නැත්නම් සැර පෞරුෂ වචන කතා කරනකොට අපිට අපේ හදවත කැළඹෙනවා. අපිට ප්‍රශ්න කරන්න ඉදලා අපි මෙච්චර ආදරය කරලා ඇයි මෙහෙම කරන්නේ කියලා කියලා ඒ අයව ප්‍රශ්න කරන්නට හිතෙනවා. ඒ වගේම හදවතේ තියෙන සාමය තමයි ඒ දේවල් තුන නැති වෙලා යන්නේ. මොකද අපි ඊට පස්සේ ඒ වේදනාත්මක අත්දැකීම අපි මතක් කර කර මතක් කර කර මතක් කර කර ඒක ජීවත් කරවන්නට පටන් ගන්නවා. ඉතින් අන්න ඒ දේ තුළ අපිට අපේ හදවතේ තියෙන සාමය නැති වෙලා යනවා. හතරන් අම්මේ තාත්තේ දුවේ. ඒ වගේම තමයි එදිනෙදා ජීවිතය තුළ සිදුවෙන සිදුවීම් හරහා අපිට මෙන්න මේ අත්දැකීම් වලින් ඒ අත්දැකීම් ස්මූත්ලි අපේ සාමාන්‍ය විදිහට ඒ අත්දැකීම් ගලාගෙන යන්නේ නැති මුහුතවල් වෙන අවස්ථාවල් වලදී අපි ගැටුම් සහගත තත්ත්වවලට මුහුණ දෙනකොට රත්තරන් අම්මිතාට දේවදේ අපිට නැවතත් අපේ හදවත කැළඹෙන ස්වභාවයක් ඇති වෙන්නට පුළුවන්. හැබැයි මේ වගේ බාහිරින් ලැබෙන ඒ අභියෝග වලට, බාහිරින් ලැබෙන ඒ ප්‍රශ්නාර්ථයන්ට අපේ ජීවිතයට විශේෂයෙන්ම කැළඹෙන ඉඩ දෙන්නේ අපේ ජීවිතය තුළ අර කාම් ක්වයට් එවත තෙසලොනි පොතේ කියනවා වගේ, හරියට විශ්දෝ පවුලතුමා තෙසලොනි වලට කියනවා වගේ අපේ ජීවිතය තුළ තියෙන ඒ සාමකාමී බව, ඒ වගේම ඒ ලස්සන ඒ ස්පිරිතුව අපේ ජීවිතේ නැති වෙලා ගිහලා ජීවිතේ තියෙන ස්ටැබිලිටි එක, ඒ ස්ථාවරත්වය නැති වෙලා අපි ඉමෝෂනල් වෙන්නට පටන් ගත්තාම තමයි මෙන්න මේ දේ සිදුවෙන්නේ. නමුත් අම්මලාට දියවෙලේ මේ සඳහා සුවිශේෂීය මෙහෙරු ආධ්‍යාත්මිකව මෙහෙරුණ භාවයක් අපිට අවශ්‍ය වෙනවා මේ ජීවිතයේ හැම දෙයකට මූණ දෙන්න. ඉතින් අපි සුදෝ ස්වාමීන් වහන්සේගෙන් ඉල්ලමු අද දවසේදී අපිට හදවතේ සාමය පවත්වා ගන්න යන්නට අවශ්‍ය කරන ඒ ආධ්‍යාත්මික භාවය, ආධ්‍යාත්මික ඒ මෙහෙරුණ භාවය අපිට අදත් හෙටත් හැමදාමත් ලැබෙන්නට කියලා සුදෝ ස්වාමීන් වහන්සේට ප්‍රාර්ථනා කරනවා. ඔබ සියලු දෙනාට ජීසිකේ වේලයි.